කුඩා දරුවන්ට මේ දවස්වල තියෙන්නේ කැස්සද එහෙම නැත්නම් හතියද? මේ දවස්වල අපේ රටේ කුඩා දරුවන්ට සුව නොවන කැස්සක් තියෙනවා. සමහර වෙලාවට දෙමව්පියන් නිතර වෛද්‍යවරුන් කරා යොමු වෙලා මේ සඳහා ප්‍රතිකාර ගන්න උත්සාහ කරනවා. නමුත් සමහර අවස්ථාවලදී කිසිම ඖෂධයකට ප්‍රතිකාර ක්‍රමයකට මේ කැස්ස සුව නොවී තියෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේ කැස්සට ප්‍රතිකාර කිරීමේදී වෛද්‍යවරුන් විදිහට අපිවත් අපහසුතාවයට පත් වෙන අවස්ථා තියෙනවා. ඇත්තටම මේ වගේ දිගු කාලයක් තිස්සේ පවතින කැස්සට හේතු වෙන්නේ මොකද්ද? කුඩා දරුවන්ට වෛරස් ආසාදනයක් හැදුනට පස්සේ ඔවුන්ගේ ශ්වසන මාර්ගයේ ඉහළ කොටසට තමයි ඒ බලපාන්නේ. මෙහිදී ඇතිවන රෝග ලක්ෂණ තමයි උණ, කැස්ස, සෙම්ප්‍රතිශ්‍රාව ඒ වගේම උගුරේ වේදනාව. මෙහිදී ඇතිවෙන උණ තත්ත්වය දවස් කිහිපයකින් අඩු වෙලා යනවා. නමුත් කැස්ස තරමක කාලයක් පවතින්න පුළුවන්. සමහර වෙලාවට ඒ සති ගාණක් තිස්සේ ඇදිලා යනවා. මේ කැස්ස අහන් ඉන්න බැරි තරම් අමාරු වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඊටමත් වියලි කැස්සක්. ඒ වගේම තමයි රාත්‍රී කාලෙදී මේ කැස්ස දරුවන්ට ඊටම තදින් ඇති වෙනවා. දරුවන් සෙල්ලම් කරද්දිත් මේ වගේම කැස්සක් ඇති වෙන්න පුළුවන්. බොහෝ වෙලාවට මේ කැස්සට ප්‍රතිකාරමයක් විදිහට ඇන්ටිබයොටික්ස් එහෙම නැත්නම් ප්‍රතිජීවක ඖෂධ ලබා දීමෙන් කිසිදු වැඩක් වෙන්නේ නැහැ කියලා තමයි ළමා රෝග විශේෂඥ වෛද්‍යවරුන් සඳහන් කරන්නේ. මොකද ඇත්තටම මේ කැස්ස වෛරස් ආසාදනයක් නිසා ඇති වූ ප්‍රදාහික තත්වයක් නිසා ඇතිවන කැස්සක්. ඒ වගේම වයස ඉතා අඩු දරුවන්ට කැස්ස සඳහා දෙන සිරප් වර්ග එහෙම නැත්නම් පැණි වර්ග ලබා දීමෙනුත් මේ සුව කරගන්න තරමක් අමාරු වෙනවා. තවත් වැදගත් දෙයක් තමයි මේ කැස්ස ඇතිවීමේදී ඇතිවෙන රෝග ලක්ෂණ විශේෂයෙන්ම කුඩා දරුවන්ට ඇදුම රෝගයේ සෑදීමේදී ඇතිවෙන රෝග ලක්ෂණ වලට සමාන වීම. ඇදුම රෝගී තත්ත්වෙදී මේ වගේ දරුණු කැස්සක් ඇතිවෙනවට අමතරව ඔවුන් හුස්ම පිට කිරීමේදී නලාවකින් ශබ්දය පිට වෙනා වගේ ශබ්දයක් ඇසෙන්නට පුළුවන්. ඊට අමතරව හුස්ම වේගයෙන් ගැනීමත්, හුස්ම ගැනීමේ අපහසුතාවයක් ඇතිවීමත්, පපුව තද කිරීම වැනි රෝග ලක්ෂණ ඇතිවීමත් ඇදුම රෝගයේදී ඇතිවෙන්න පුළුවන්. දෙමව්පියන් විදියට මේ රෝග ලක්ෂණ ගැන ඔබ දැනුවත් වීම ඉතාම වැදගත්. සමහර වෙලාවට මේ දිගු කාලයක් පවතින කැස්ස ළමා ඇදුම රෝගය සමග පටලවාගෙන ප්‍රතිකාර කරපු අවස්ථාත් අපි දැකලා තියෙනවා. ඒ නිසා ඔබේ දරුවාට මෙවැනි දිගු කාලයක් පවතින කැස්ස තිබේ නම් ඔබගේ දරුවාට නිසි වෛද්‍ය ප්‍රතිකාර ලබා දෙන්න උත්සාහ කරන්න. කිසිවිටකත් අත්බෙහෙත් කිරීමෙන් ඒ වගේම වෙනත් ක්‍රම භාවිතා කිරීමෙන් මේ කැස්ස හොඳ කරගන්න උත්සාහ කරන්න එපා.